හොඳයි වෙල්කම් කියලා පිළිගන්නවා ඔයාලව. එතකොට අපේ ටොපික් එක PR සිංහලෙන්. මොකක්ද ඇත්තට මේ PR කියන්නේ? PR කියන එකේ තේරුම තමයි public relations කියන එක. හොඳයි මම පුංචි විනාඩියක් අරගෙන එන්නම් මේ PR එක අපේ තියරිස් වල කොතනද තියෙන්නේ කියන කාරණේ ඔයාලට කියන්න. ඊට කලින් කියන්න ඕන channel එකටත් පුංචි support එකක් දෙන්න. හොඳයි. මේ PR එක තියෙන්නේ ප්‍රොමෝෂනල් මික්ස් කියන කන්සෙප්ට් එක ඇතුලේ. එතකොට ප්‍රොමෝෂනල් මික්ස් කියන එකෙන් අපි කියන්නේ ඔයාගේ බිස්නස් එක කස්ටමර්ස් ලා ගාවට අරන් යන්නේ කොහොමද? ඔයාගේ බිස්නස් එකේ මැසේජ් එක කස්ටමර්ස් ගාවට අරන් යන, කස්ටමර්ස් ලා ගාවට අරන් යන තියරි එක. ඒක අරන් යන විවිධ ක්‍රම මේ තියරිස් වලින් ඉන්ට්‍රොඩියුස් කරලා තියෙනවා. ඒ යටතේ තියෙනවා ඇඩ්වර්ටයිසිං, පර්සනල් සෙලිං, සේල්ස් ප්‍රොමෝෂන්, public relations and direct marketing. එතකොට ඇඩ්වර්ටයිසිං ගැන අපි අත්‍තරම මේ වෙනකොට කතා කරලා තියෙනවා. ඒකේ අපි ඇපීල්ස් දෙකකුත් කතා කරා. අර සෙක්ස් ඇපීල් එක, ෆී ඇපීල්ස් කියලා. එතකොට ඔයාලට පේනවා මේ ප්‍රොමෝෂනල් මික්ස් එකේ තියෙන තවත් එක පාර්ට් එකක් තමයි මේ public relations කියලා කියන්නේ. හොඳයි අපි මේ ගැන කතා කරමු. මේක ඊටාම වැදගත් කන්සෙප්ට් එකක්, ඊටාම වැදගත් තියරි එකක්. මිනිස්සු අතරට ඔයාගේ බිස්නස් එක ලේසියෙන් පහසුවෙන් කොස්ට් එක අඩුවෙන්, ඒ කියන්නේ ඊටාමත්ම අඩු වේදමකින් අරන් යන්න පුළුවන් තියරි එකක් තමයි මේ public relations කියලා කියන්නේ. එතකොට මේ ඔයා දකින්න ඇති අපේ මේ පික්චර් එකේ ඉන්නේ ඒවිලා රිචඩ් බ්‍රැන්සන්. ඉතින් මේ රිචඩ් බ්‍රැන්සන් තමයි මේ public relation කියන කන්සෙප්ට් එක එහෙම නැත්නම් තියරි එක හොඳටම ප්‍රැක්ටිස් කරන කෙනා. සමහර විට ලෝකේ හොඳටම ප්‍රැක්ටිස් කරන කෙනා වෙන්නත් පුළුවන්. මොකද එයා බිලිව් කරන්නේ නැහැ ඇත්තටම මේ ඇඩ්වර්ටයිසිං කියන එක. එයා එයාගේ කන්සෙප්ට් එක විදිහට යූස් කරන්නේ මේ public relations කියන එක. ඉතින් මේ රිචඩ් බ්‍රැන්සන් කියන්නේ ඔයා දන්නවා Virgin Group එකේ CEO නැත්නම් Virgin Group එකේ අයිතිකාරයා කිව්වොත් හරි. හොඳයි. එතකොට මොකද්ද මේ public relations එකෙන් වෙන්නේ? මේ public relation එකේදී වෙන්නේ දැන් අපි ඇඩ්වර්ටයිසිං කතා කරානේ. ඇඩ්වර්ටයිසිං වලදී ඇත්තටම වෙන්නේ අපි මුදලක් ගෙවලා හුඟක් දුරට 95% අපි මුදලක් ගෙවලා ඒක ටීවී එකේ, රේඩියෝ එකේ නැත්නම් සෝෂල් මීඩියා එකේ, නිවුස් පේපර් එකේ, ඒ වගේ තැන්වල අපේ බිස්නස් එක පිළිබඳ ඇඩ්වර්ටයිස්මන්ට් එක අපි දානවා. නමුත් මේ පබ්ලික් රිලේෂන් එක ඇවිල්ලා එහෙම ඩිරෙක්ට්ම අපි මැසේජ් එක අරන් යන්නේ නැහැ කස්ටමර්ට අර පේඩ් මේ ඇඩ්වර්ටයිස්මන්ට් එක වගේ. එතනදි වෙන්නේ අපි නිකන් ඉන්ඩිරෙක්ට් කියන වක්‍රාකාර ක්‍රමයකට තමයි අපේ බ්‍රෑන්ඩ් එක එළියට අරගෙන යන්නේ කස්ටමර් ගාවට. එතකොට මෙතනදී මේ රිචඩ් බ්‍රැන්සන් කියලා තියෙනවා මේ අපි මැගසින් එකක ෆ්‍රන්ට් කවර් එකේ මුදල් ගෙවලා දාන ඇඩ්වර්ටයිස්මන්ට් එකකට වඩා මේ මැගසින් එක ඇතුලේ අපේ ප්‍රොඩක්ට් එක ගැන, අපේ බ්‍රෑන්ඩ් එක ගැන, අපේ බිස්නස් එක ගැන ස්ටෝරි එක ඉතාමත්ම පර්ෆෙක්ට්, ඒක සක්සස්ෆුල් කියලා. ඒ කියන්නේ අර පේඩ් ඇඩ්වර්ටයිස්මන්ට් එකට වඩා ෆ්‍රන්ට් කවර් එකේ අපි ලක්ෂ ගාණක් ගෙවලා ෆ්‍රන්ට් කවර් එකේ දාන ඇඩ්වර්ටයිස්මන්ට් එකට වඩා අපිට පුළුවන් නම් මේ මැගසින් එක ඇතුලේ පිටුවක අපේ බිස්නස් එක ගැන, ප්‍රොඩක්ට් එක ගැන ලිපියක් පළ කරන්න, ස්ටෝරි එකක් පළ කරන්න, ඒක ඊටාම වර්ත් කියලා. එතකොට මම ඔයාලට තව කතාවක් කියන්න. දැන් මේකේ මේ රිචඩ් බ්‍රැන්සන් මේ මොබයිල් ෆෝන් එක ඉන්ට්‍රොඩියුස් කරලා දුන්න වෙලාවේ, ඒ කියන්නේ වර්ජින් මොබයිල් ඉන්ට්‍රොඩියුස් කරලා දුන්න වෙලාවේ ඇත්තටම එයා යූස් කරේ මේ පික්චර් එකේ තියෙනවා ඔයාලට බලන්න පුළුවන් මේ වගේ මේ ස්කින් කිට් එකක් ඇඳගෙන, ස්කින් ටයිට් කිට් එකක් ඇඳගෙන ඒ ටවර් එකක් උඩ ඉඳලා බිමට එනවා ෆෝන් එක. ඔයාලට පේනව නේද එතන අර එල්ලන් ඉන්න තැන. ඒ වගේ ෆෝන් එක එල්ලගෙන උඩ ඉඳලා ටවර් එකකින් මේ වගේ බිමට එනවා. ඇවිල්ලා තමයි ප්‍රෙස් කොන්ෆරන්ස් එකට යන්නේ. දැන් මේ වගේ දේවල් කරාම ප්‍රෙස් කොන්ෆරන්ස් එකක් අනිවාර්යයෙන්ම මේ ප්‍රෙස් කොන්ෆරන්ස් ජනප්‍රිය වෙනවා. මිනිස්සු මේවා ගැන කතා කරනවා. මේ මෙහෙමයි රිචඩ් බ්‍රැන්සන් මෙන්න මෙහෙම වැඩක් කරා. මෙහෙමනේ මේක උනේ. ඊළඟට ඔයාලට පේන්නේ නැති මේක අර අපේ මුල්ම පික්චර් එකේ තිබ්බ බුක් එක ඉන්ට්‍රොඩියුස් කරලා ඒ වර්ජින් එයා ලියපු පොත එයා ඉන්ට්‍රොඩියුස් කරපු විදිහ පේනවනේ. ඒ කියන්නේ මිනිස්සු ඒවා ගැන අර එතකොට මිනිස්සු ඒවා ගැන කතා කරනවා. ඒවා නිකම්ම නිවුස් එනවා. ඒ කියන්නේ ඒවා මුදල් ගෙවලා ප්‍රචාරය කරගන්න ඕන නෑ. ඒවා නිවුස් බවට නිකම්ම පත් වෙනවා. නමුත් මේ මම ඔයාට කියන්නේ නැහැ මේවා කරන්න කියලා. මේවා ඉතින් ඒවා ඒ රටේ කල්චර් එකත් එක්ක හැදිච්ච දේවල්නේ. එතකොට ඔයා කල්පනා කරන්න ඕන අපේ රටේ කල්චර් එකට ගැලපෙන විදිහට මේ පබ්ලික් රිලේෂන්ස් කොහොමද අපි යූස් කරන්න කියලා අපේ බිස්නස් එකට. ඒකට මම ඔයාට උදාහරණයක් කියන්නම්. දැන් අපිට මෙහෙම කරන්න පුළුවන්. පළවෙනි කාරණේ තමයි අපිට පුළුවන් ස්පොන්සර්ෂිප් එකක් දෙන්න. එහෙම නැත්නම් ඉවෙන්ට් එකක් ඕගනයිස් කරන්න, එක්සිබිෂන් එකක් ඕගනයිස් කරන්න. එතකොට ඔය ස්පොන්සර්ෂිප් එක නිකන් CSR එකක් වගේ ස්පොන්සර්ෂිප් එක ඇත්තටම හොඳ වර්ත් වැඩක් අපිට කරන්න පුළුවන්. ඒ කියන්නේ දැන් හිතන්නකෝ ඔයා මොනවා හරි ප්‍රදේශයක් ඉලක්ක කරගෙන බිස්නස් එකක් කරනවා නම් ඒ මොනවා හරි තියෙන සොෆ්ට්බෝල් ටූර්නමන්ට් එකකට
ස්පොන්සර්ෂිප් එකක් දෙනවා. පන්සලක මොනවා හරි තියෙන වැඩකට ස්පොන්සර්ෂිප් එකක් දෙනවා. ශ්‍රම දානයකට ස්පොන්සර්ෂිප් එකක් දෙනවා. ඉස්කෝලේක මොනවා හරි පොඩි වැඩක් කරලා දෙනවා. අන්න ඒ විදිහට ඔයාට පුළුවන් ප්‍රොඩක්ට් එක අරන් යන්න කස්ටමර්ලා ගාවට අර ඇඩ්වර්ටයිස්මන්ට් වලට පේ කරගෙන කරනවට වඩා හොඳට. දැන් ඔයා හිතන්නකෝ ඔයා දැන් ඕගනික් ෆුඩ් හරි මොනවා හරි දෙයක් ගැන බිස්නස් එකක් නම් ඔයා කියන්නේ ෆුඩ් බිස්නස් එකක් නම් යන්නේ. ඔයාට පුළුවන් සතියේ එක දවසක ලන්ච් එකක් දෙන්න ප්‍රෙග්නන්ට් අම්මලාට. ප්‍රෙග්නන්ට් වෙලා ඉන්න අම්මලාට නොමිලේ මම මෙදාට දෙනවා. දැන් ඒවා එතකොට කටින් කට යනවා. ඒවර පේඩ් ඔයා මේ සල්ලි ගෙවලා ඔයාගේ බ්‍රෑන්ඩ් එක ඔයාගේ කෑම කඩේ මේ ප්‍රොමෝට් කරනවා වගේ නෙමෙයි. මේ වගේ පබ්ලික් රිලේෂන්ස් වැඩක් ඔයා කරාම ඒක ටික මිනිස්සු අතර ජනප්‍රිය වේගන යනවා. අපි දන්නේම නැතුව. ඇත්තටම අර ඔයා දන්නවනේ පොසිටිව් වර්ඩ් ඔෆ් මවුත්. ඒ කියන්නේ එක එක්කෙනා අර කටකතා කියන එක පොසිටිව් විදිහට. පොසිටිව් වර්ඩ් ඔෆ් මවුත් කියලා කන්සෙප්ට් එකක් තියෙනවා. ඒවා තමයි එතනදී පත්තු වෙලා යන්නේ. ඉතින් ඔයා හොඳට කල්පනා කරන්න ඔයාගේ බිස්නස් එකට ඒ කියන්නේ ඔයා බිස්නස් එක කරනවා නම් සහ කරන්න ඉන්නවා නම් මේ පබ්ලික් රිලේෂන්ස් කොහොමද මම යූස් කරන්න ඕනේ කියන එක. එතකොට ඔයා මේ රිචඩ් බැන්සන් ගැන Google එකේ සර්ච් කරලා බලන්න එයා කරලා තියෙන වැඩ ගැන. ඒ කියන්නේ එයාගේ බ්‍රෑන්ඩ් එක ප්‍රොමෝට් කරන්න එයා යූස් කරපු පබ්ලික් රිලේෂන්ස් තියරි එක සහ කන්සෙප්ට් මොනවද එයා යූස් කරලා තියෙන්නේ කියලා එයාගේ වර්ජින් එයාලයින් එක ඇතුලේ එයා හෝස්ටර්ස්ලා වගේ එයා ඇඳගෙන ඒ වගේ දේවල් කරලා අර මීඩියා එකේ අවධානය ඇටෙන්ෂන් එක ගන්නවා. අරගෙන බ්‍රෑන්ඩ් එක බිස්නස් එක නොමිලේම ප්‍රොමෝට් කරගන්නවා. ඉතින් මේක හොඳ කන්සෙප්ට් එකක්. ඔයාට try කරලා බලන්න පුළුවන් ඔයාගේ බිස්නස් එකට ගැලපෙන විදිහට. ඉතින් channel එකටත් පුංචි support එකක් දෙන්න. Thank you very much.